මේ කේස් එක මෙච්චර ඇදෙන්නේ මොකද ප්‍රශ්නයක් හින්දා නෙවෙයිනේ. නෑ සර්. එහෙම කාටවත් බලපෑමක් නැහැ. මේ ඒ වුණාට සර්ගේ පර්සනල් ලයිෆ් එකට නම් පොඩි ප්‍රශ්නයක් තියෙනවා සර්. නමුත් දැනට මට හැකි උපරිමයෙන් ඒක මැනේජ් කරනවා සර්. මොකක්ද රණවීර මේ ප්‍රශ්නේ? අපේ ඔෆිසර්ස්ලටත් වැඩිය හේමපාලගේ පස්සෙන් වැටලා ඉන්නේ හිමසර. දැන් අපේ මිනිස්සුන්ටත් ඒක දෙපාරක් හිතන්න කාරණාවක් වෙලා. රණවීර ඔකමට වේලපහ කියන්න තිබුණානේ. මං හිතුවා සර් ඔක දවසින් දෙකකින් ඉවර වෙයි කියලා. නමුත් දැන් නම් එහෙම ඉවර වෙන පාටක් පේන තෙක් මානෙකවත් නැහැ. රණවීර කරන් ආපු පිටිවලටම ඒ වැඩ ටික කරගෙන යන්නකෝ. හෙට ඉඳන් ඒ කරදරේ වෙන්නේ නැහැ. ඕකේ. එමසර හෙට ඉඳන් මොනම හේතුවකටවත් තමුන්ට මං කියනකම් ගෙයින් දොට්ට බහින්න බෑ. හරි? තාත්තේ මේ අනම්මනම් ප්‍රශ්න අහලා අර ලෙඩින් ඉන්න අම්මව මෙතනට ගෙන්නන්න තියාගන්න එපා. හරි? අතලිස්වා කන්නේ නැද්ද රූපසිරි? මං හැවේ කන්නේ නැද්ද කියලායි. මට බඩගින්නේ නැහැ අශෝක. නම් බඩගිනිය આવොත් කන්නම්. ඔය අකාලේ නිදා ගන්න. මත්තුවක කතා කළේ නැද්ද පුතේ? නෑ. ලොකු අක්කා ඊට පස්සේ කතා කළෙත් නැද්ද? නෑ. මත්තු අක්කා කතා කරපු වෙලාවේ පොඩි අක්කා ගැන මුකුත්ම විස්තරයක් කිව්වේ නැද්ද? දැන් එතකොට ඔය හැප්පුණේ කවුරු කියලාද මද්දු කියන්නේ? එහෙම මොනවත් කිව්වේ නෑ අම්මා. ඔන්න ඒ කවුද ඇක්සිඩන්ට් වෙලා කියලා බලන්න යන්න ඕනේ කියලා කට් කළා. මටයි අර මහ මිනිස්සයාටයි ඇරුණකොට පොඩි එකීට මොකද්ද උනේ කියලා එකෙකුටවත් වගේ වගක් නෑ. වගක් නැත්තේ අපිට නෙමෙයි අම්මා. පොඩි අක්කට. එයා ගැන හිතලා අපි කරදර වෙච්ච තරම් අපි ගැන හිතලා එයා කරදර වුණා නා. අර ලියුමේ එපු විදිහටම ඉන්න තැනක් ගැනත් අපිට කියලා එවන්න පුළුවන් නේ අම්මා. අනේ මන්ද පුතේ. ඔයා ඔය හිතන දේ මටත් හිතෙනවා. එහෙම හිතුණා කියලා වෙන දෙයක් වෙන්න ඇරලා බලාගෙන ඉන්න තරම් මගේ හිත හයිය නැහැ.
නිකන් ඒ කතාවට කියන්නේ. වැදූ අම්මට කිරි එරුණට හැදූ අම්මගේ ඇස් වලට කඳුළු පිරෙනවා කියලා. හෙම්පලයි මොකද තාත්තේ? අනේ වන්දේ හෙම්පලයි මූ පතල්වත්තේ සුදාලා ගෙදරට ඇවිල්ලා ගියාට පස්සේ නිකන් අන්තරස් දාන වුණා වගේ. මම මේ එළි වෙනකම් මූ හොයන්න සර්ච් ඔපරේෂන් එකක් දාලා පොඩ්ඩක් ඇඟපත හොදගෙන සෙටල් ඩවුන් වෙන්න කාමරේට යනකම් හෙම්පලයි. දැන් එතකොට සැන්ඩ මොකද කියන්නේ? ඌ තාම ගහන්නේ පරණ බයිලමයි හෙම්පලයි. හැබැයි ඉතින් මූ කතා කරන විදියට විතර සැකයක් නම් ඇඩ්මිට් වෙන්නේ නැහැ. නයල් සැකේ කියන එක අපි හදාගත්තු එකක් මිසක් කවුරුවත් අපිට දීප එකක් නෙවෙයිනේ. හැබැයි කොරහෙත් කිඹුල්ලෝ ඉන්නවයි කියලා සැක කරන්න ඕනේ කාලයක් මේක. මේ ඒ මොනවද තියෙද්දි කොහොම හරි අර දරුවෝ මාළපේට ගෙන්න ප්ලෑන් කරගනි. හරියෙන් පළයි. පොඩ්ඩක් හිටහන් නයල්. උදේ පාන්දර මොකක් හරි මරාලයක් වගේ. ඇයි හෙම්පලයි අවුලක්ද? අවුලක් නෙවෙයි. අවුල් ජාලාවක්. පුරුදු විදියට වොෂ් එකක් දාගෙන බෙඩට බහැපන්. බය වෙන්න තරම් මෙතන දෙයක් නැහැ. මම ඔබට පස්සේ කතා කරන්නම්. කවුරු හරි ආව නේද? කවුරු හරි චමත්කාරයෙක්. අම්මේ තාත්තේ පුතේ දෙයනේ මේ ළමයා නොකියම ආවනේ. ඉතින් අරකද අම්මා? අනිත් එක එනකොට වේලපහ කියලා එන්න. මං පිටතනකට නෝ නෙවෙයිනේ අම්මා. මං එන්නේ මගේම ගෙදරටනේ. ඒක වෙනමම කතාවක් නේ දරුවෝ. මෙහෙම නොකිය එන්න ඔයා ගියේ දවසක දෙක ගමනක් නෙමෙයිනේ. ඔයා තනියම ආවට නම් කමක් නැහැ. හැබැයි ඉතින් ඒක දවල් කාලෙක වුණා නම් හොඳයි. මම මෙහෙන් බහිනකොට පාන්දර 3 වෙලාව තාත්තා. ඩොකියුමන්ට් ක්ලියර් කරලා එහෙන් එනකොට 4ත් පහු වෙලා. ඒක එහෙන් බය වෙන තරම් වෙලාවක් නෙවෙයිනේ තාත්තා. ඔයාට එමෙ හිතෙන්නේ රටේ ලෝකේ හැම මිනිහෙක්ම ඔයා වගේ කියලා ඔයාට හිතෙන හින්දා නේද දුවේ? මං ආවේ තනියම නෙමෙයි තාත්තා. මාත් එක්ක කුෂානිත් ආවා. මේනේ කුෂානිගේ තාත්තගේ යාළුවෙක්.
බොහොම ස්තුතියි දරුවා පරිස්සමෙන් ගෙනාවට. මං ගිහින් එන්න මාතේ. හොඳයි හොඳයි. මේ අපිට කියන්න තිබුණානේ. අපි ඔක්කොමලා එනවනේ. රට ගිහින් එද්දි පෙරහැර වගේ එක්කගෙන යන්න ආව ඉස්සරනේ තාත්තා. දැන් මේ කැන්ඩි ගිහින් එනවට වඩා ඉක්මනට රට ගිහින් එන්න පුළුවන් එකේ. ඕවා හරි අල්පනපු වැඩ නේද අම්මා? ඒ වුණාට ඔයා නම් පුදුම ළමෙක් චමත්කා. මේ විදිහට නොකිය ඉන වෙලාවේ අපි ගෙයින් පිටට ගිහිල්ලා හිටියනම් මොකද වෙන්නේ? ඉතින් මොකද අම්මා? අම්මා ගාව තියෙන හැම යතරකම ඩුප්ලිකේට් එකක් මං ගාව තියෙනවනේ. උදේ පාන්දර දුවගෙන යනකොට මම ඕක හිතුවා. අපි පොඩ්ඩක් එළියට වෙලා ඉඳලා පස්සේම. දැන් මොනේ ලින්දිල්ලද? මිසස් සැන්ඩ්‍රා අපිව දැක්කා. ඕගොල්ලෝ පාන්දරේම ඇවිල්ලානේ. අපි මේ ළඟකට ආපු ගමන් මැඩම් සර්ව බලන්නත් ආවා. සර් වද උදේ පාන්දර තව ඔපරේෂන් එකකට අරගෙන ලෝචි. මේගොල්ලෝ තාම හරියට වෙච්ච දේ දන්නේ නැහැ. මල්ලිව දැක්කෙත් ඊයේ ඔපරේෂන් එකට ගත්තට පස්සේ. මට මේ දරුවන්ගේ මූණ බලාගෙන මේවා කියන්නත් බෑ ලෝචි. පව් මේගොල්ලොත් ඊයේ එයාපෝට් එකේ ඉඳලා කෙලින්ම ආවේ හොස්පිටල් එකට. මල්ලි මෙයාලව ගන්න යන ගමන් තමයි ඔය මොකක්ද එකකට නැවුරෝ එක ළඟට ගිහින් තියෙන්නේ. මේගොල්ලෝ සර්ගේ කවුද මැඩම්? මේ එයාගේ වයිෆුයි බබයි. මං හිතුවේ ඔයාලා දන්නවා කියලා. යන් අපි ඇතුළට ගිහින් බලමු. ඔකේ. උඹට අපි ඉන්නවනේ කියලා. නැහැලනේ. Two weeks වලින් රිසර්ච් ආවට 3 months වගේ යනවා ආයෙ ලෙක්චර්ස් පටන් ගන්න. ඉතින් අම්මේ නිකම් මං එහෙ ඉන්න එක තේරුම් ගන්න නෑනේ. පුතේ ඔයාලා part time job එකක් කරා කිව්ව නේද? ඒකට මොකද වෙන්නේ? ඒකෙම ලීව් ගන්න බැරි permanent job එකක් නෙවෙයි තාත්තා. නිකන් දවස් වේදම හොයා ගන්න වගේ කරන වැඩක්. පුතේ එදිනෙදා කරන වැඩක් වුණාට ඔය ආපහු යනකොට ඔකට කවුරු හරි විදලා තියෙන්නේ. ඒ වගේ ජොබ් එකේ ඕන තරම් තියෙනවා. ආයි දෙතුන් පාරක් හිතලා බොරු වෙන දෙයක් නැහැ. ඒකනේ. ඒ දරුවා එහෙගේ ඉගෙන ගන්න මිසක් මේ හරි අම්ම කරන්නේ නෙමෙයිනේ. පාඩම් කරන්නේ නැතුව නිකන් රස්ತೆ අතු ගහන්න ගියාම ගිය වැඩේ කරගන්න බෑනේ පුතේ. මොනවද තාත්ති මේ කියන්නේ? තාත්ති හරියට කතා කරන්නේ. මං ආවෙක වරදකට දාලානේ. ඒකනේ හේමපාල. මොනවද මේ දරුවා ආව වෙලා ඉඳලා ඔයා මේ කියවන්නේ? වෙනද මං ආවහම යන්න නොදී තියාගන්න හදන තාත්ති
අද මං ආව වෙලාවෙ නම් යන්නේ කවද්ද කියලා අහනවා. වෙනදට ඉතින් මට දොස් කියන්නේ අම්මා. ඒ පාරවත් පටන් ගත්තද? දුව. ඔය අස්පානි ඉන්නව දකින්ද අම්මට වැඩිය මං ගොඩක් ආසයි. එහෙම කියලා පුතේ මෙච්චර කාලයක් පාස් වෙන්න වද වෙච්ච විභාග කට්ටලයට පයින් ගහන්න බෑනේ. ඈ? නෑ. එන්න ඕනේ. මං වහට එන්න. පුතේ ඔයාට දැන් ගමන් මාංශයත් ඇතිනේ. ඔය කාලා බීලා පොඩ්ඩක් නිදා ගන්න. හවස් 7 ඔය යන්න තියෙන තැනකට අපි යමු. තාත්ති ගිහින් එනකොට රැ වෙනවද? මගේ රාජකාරී හැටියට මට ටයිම් එකක් දෙන්න බෑ එන වෙලාව. ඔයා මට කල්ැතුව මේවා කිව්වනම් ඔයා මාව නිකන් සර්ප්‍රයිස් කරන්න නැතුව එහෙමනම් ඉතින් මට මේ ඔක්කොම හරියට arrange කරගන්න තිබුණා. හෙලෝ